අයිබෝන් ඔබකතුලා ඉන්නේ සර්ගික් ස්කූල් YouTube channel එකේ ගෙඩ C sharp lesson series එකත් එක්ක. ඉතින් මේ විදිහට lesson series විශාල ප්‍රමාණයක් කරගෙන යනවා. ඉතින් C sharp එකත් මේත් එක්කම සමගාමී පටන් ගන්න හිතුවා ගොඩ දෙනෙක්ගේ ඉල්ලීම මත. ඉතින් C sharp ගැන කතා කරද්දී මේක Microsoft සමාගමට අයිති language එකක් වගේම මේ language එක ඉගෙන ගන්න එකේ වාසි කිහිපයක් තියෙනවා. පළවෙනි දේ තමයි අපි සාමාන්‍ය mobile apps වලට විශේෂයෙන්ම desktop apps වලට වගේ ගොඩක් තැන්වලදී අපිට C sharp use කරන්න හැකියාව තියෙනවා. මේ හැම දෙයකටම අමතරව C sharp පාවිච්චි කරන එකේ තියෙන වටිනාකම එහෙම නැත්නම් ඉගෙන ගන්න එකේ තියෙන වටිනාකම තමයි programming වලට start එකක් විතර ගොඩක් දෙනෙක් මේ C language C++ C sharp වගේ දේවල් ඉගෙන ගන්න පුරුදු වෙලා ඉන්නවා. object oriented programming කරන කට්ටියට ඒවට කැමති කට්ටියටත් මම හිතන්නේ C sharp ඉගෙන ගන්න එක සෑහෙන වැදගත්. ඉතින් ඒ වගේම අපිට ගොඩක් C sharp වල කතා කරන්න දේවල් තියෙනවා. ඉතින් මම හිතුවා තවත් සරලව හැමෝටම තේරෙන්නේ කියන්නේ මේක වගේ පළවෙනි ලැන්ග්වේජ් එක උනත් වෙන්න පුළුවන් සරලව මට ඕනේ විතර ඉන්න හැමෝටම මේක තේරුම් ගන්න සහ හැමෝටම තේරුම් ගන්න පුළුවන් විදිහට මේ වීඩියෝ සීරීස් එක තවත් සරලව සකස් කරලා ඉතින් දිගටම එකතු වෙලා ඉන්න C# lesson series එකත් එක්ක මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට දිගටම මේ lesson series එක කන්ටිනියු කරගන්න පුළුවන්. ඉතින් මේක කරන්න ඔයගොල්ලන්ට පරිගණකයක් හරි ෆෝන් එකක් හරි තිබ්බම හොඳටම ඇති. ඉතින් ලොකු ලොකු දේවල් ඔයගොල්ලන්ට අවශ්‍ය නැහැ කොහොමද කියලා මම අපි හැමදාම මේ වීඩියෝ කතා කරනවා. ඉතින් දිගටම SAGIC School YouTube channel එකත් එක්ක මොකද අපි C# lesson series එක ඉගෙන ගත්තට පස්සේ මම කලින් කිව්ව විදිහට ඔයගොල්ලන්ට programming වල basic syntax වගේ දේවල් ඉගෙන ගන්න හැකියාව තියෙන කොහොමද programming කරන්නේ programming වල ඉස්සරහට ඔයගොල්ලන්ට වෙන language එකක් ඉගෙන ගන්න ඉතින් අතර මේ ගොඩක් පහසුවක් ඒවි. ඉතින් කියන්න දේවල් කීපයක් තියෙනවා. ගත්තා මේ C# වලට මේ වෙද්දි ඉගෙන ගන්න හොඳ languages තියෙනවා මේ ලෝකේ. ඇත්තටම කතා කරනවා නම්. හැබැයි C# කියලා තාමත් අපිට අයින් කරන්න බැරි දෙයක්. වගේම අර මං කලින් කිව්ව විදිහට තමන්ට programming කියන දේ එපා වෙලා තියෙනවා හෝ තමන්ට හරි තැනක් නැත්නම් සමහරකට programming start කරන හොඳ තැනක් විදිහට C# කියන එක හඳුන්වලා දෙන්නත් බැරි කමක් නැහැ. ඉතින් මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. දිගටම SAGIC School YouTube channel එකත් එක්ක අපි ඉස්සරහට C# lesson series එකේ දිගටම කරගෙන යනවා. අපි හැම දෙයක් ගැනම සරලව සිගරේ මේ channel එක කතා කරලා subscribe කරන්න අලුත් කෙනෙක්ට ඒ වගේම දිගටම ඉන්න. අපි ඊළඟ lesson එකේ හැම වෙලකම ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.